मम औषधवेदी तुषार अणदेव समसभापति परिपूरक वैद्य सेवा एकाबद्ध बलमंडलय अत्वश्यम अपि दैन मे कथाकरण मे मोहत वेन विटत् रजे रोहल्वल औषध देशीयकट आसन्न प्रमाणयक हिंगा पवतिनवा अत्वश्यम मे रटतुल कोरोनाव नैत्तम आर्थिक अर्बुदे हिंद अतिवेच्च मे औषध अर्बुदे औषध हिंगे मेडलन्न तमयि रटट इंदियानु क्रेडिट लाइन एक लबा दुन्ने हैबै औषध हिंगे समन्वय करने के किसे वेतत अपे अमात्यवरयागे सिट इहल निरधारीन करपु वेडे अद मुलु रटम दन्नवा मुलु रटम कथा करनवा एतकोट क्रेडिट लाइन एकेन औषध गेनवा कियला ह्यूमन इम्यूनोग्लोबिन ए औषधय गेनापु रटकुत नै हदपु तनकुत नै पस्से कालेक आरंचि वेनवा मेक लंकावे सीदुवे हदुवा कियला इतिन मेन्न मे आकारयट तमयि रट अर्बुदे तीन वेलावे रटे मिनिस्सुन्ट सहन मिलट बेहिटिक गन्न सहन मिलट यम गुणात्मक औषध सहन मिलट लबा गन्न लबा देन्न रजे रोहल वलट गेन्न इंडिया में लबा देवु नाय सहन क्रेडिट लाइन एक अवभाविता करा ए अवभाविता कल एतनी नुत करे होरा गन्न पुलुवन इदिय कोहोमद कियला बलपु एक एतेंदी सिद्ध करपु दे तमाई लियापदीजी नदी औषध लियापदीजी अति समागम ඒවා දුන්න තමුන්ගේ හිත මිත්‍රාදීන්ට වැඩි මිලට ගේන්න ඖෂධ 10ක් ගේන්න පුළුවන් මුදල් කන්දරාවකින් ගේනාවේ ඖෂධ 2යි 3යි ඇයි වැඩි මිලට ගේන්න සිද්ධ වුණා ඒ නිසා මේ ඉන්දියානු ක්‍රෙඩිට් ලයින් එක ඒ අවභාවිතාව සිද්ධ කරා රට තුලට බාල බෙහෙත් නැහැ කිය කී බාල බෙහෙත් ගෙනාවා ඒ බාල බෙහෙත් පාවිච්චි කරපු මිනිස්සු ජීවිතවලින් වන්දි ගෙව්වා හියුමන් ඉමුනෝග්ලොබින් වගේ සංකීර්ණ ඖෂධ රට තුල නිෂ්පාදනය කරා කියලා සෙල්ලමක් නාට්‍යයක් රඟ දැක්වුවා අවසානයේ ඒ වෙනුවෙන් නිලධාරින්ට වන්දි ගෙවන්න වුණා පහුගිය සති වෙනකොට සෞඛ්‍ය ලේකම්වරයා අත්අඩංගුවට ගන්නවා සෞඛ්‍ය ලේකම්වරයා ප්‍රකාශයක් කරනවා උපදෙස් ලබා දුන්නේ ඇමතිවරයා බව මාළිගාකන්ද උසාවියේ තුලින් ඇහෙන නීතිඥවරු කියනවා ප්‍රධාන සැකකරුව නැත්තම් මහමුලකරුව ඉන්නේ කැබිනට් එකේ කියලා හැබැයි අද වෙනකොට කට උත්තරයක් අරන් නැහැ අපිට එන ආරංචි මාර්ග අනු විදේශගත වෙලා මේට සම්බන්ධ සියලු සැකකරුවන්ට මේ වෙනකොට ගමන් තහනම පවරලා තිනවා එතකොට අපි අහනවා ඇයි අමාත්‍යවරයාට ගමන් තහනම් විදේශ ගමන් තහනම් පනවන්නේ නැත්තේ ඇයි ඔහුව ප්‍රශ්න කරන්නේ නැත්තේ අපි ඒක අවධාරණය කරලා අහනවා මොකද අපි දැක්කා අපි පහුගිය කාලයේ පුරාවට පෙන්වා දුන්නා ජාතික ඖෂධ නියාමන අධිකාරිය තුල සිද්ධ වෙච්ච දේවල් ඖෂධ නියාමන අධිකාරියේ ඔය කියන අකටයුතුකම් වලට විරුද්ධ වෙච්ච නිලධාරීන් වෙතින් පන්නලා දානවා ඒ අකටයුතුකම් වල ඉඩ නොදීපු සෙක්ෂන් හෙඩ්ලා මාරු කරාම එතන සභාපතිකින් විධායක නිලධාරි විජේ ගුණසේකරලාගෙන් ඇව්වහම ඇයි මාරු කරන්න කියලා අපි දන්නේ නැහැ ඇමතිවරයයි කිව්වේ එහෙනම් ඇමතිවරයා මැදිහත් වෙලා තියෙනවා අර ලේකම් මේකනේ කියන්නේ සෞඛ්‍ය ලේකම්වරයා කියනවා ඇමතිවරයාගේ උපදේශන වල කටයුතු කළේ කියලා ඒ නිසා අපි මෙතෙන්දී අවධාරණය කළ ජනාධිපතිතුමාට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ සම්බන්ධව කටයුතු කරන සියලු දෙනාට කියනවා මේ ඉතිහාසයේ සිදුවෙච්ච දරුණු අපරාධය තවත් මෙවැනි අපරාධයක් සිදු වෙන්න નિયમિત නැහැ මිනිසුන්ට කන්න බොන්න නැතුව ඉන්න වෙලාවේ නිදහස් සෞඛ්‍යයට ගිහිල්ලා බෙහෙත් ටිකක් ගන්න මිනිසුන්ට බය කරා මිනිසුන්ට හිතේ විශ්වාසය නැති කරා නිදහස් සෞඛ්‍ය ගැන තියෙන විශ්වාසයේ බින්දා ඒ අපරාධයම ඇති මොවුන්ව අපරාධකරුවන් ලෙස නම් කරලා දඬුවම් ලබා දෙන්න මොකද දූෂණ මර්ධන 50 සම්මත කරා එහෙනම් ඒ 50 ශක්තිමත්ද බලන්නත් හොඳම අවස්ථාව තමයි මේක මේ දරුණු අපරාධය මේ සාපරාදී අපරාධය සිදු කරපු සියලු වරදකරුවන් අල්ලලා ඔවුන්ට නිසි දඬුවම් දුන්නේ නැත්නම් මේ රට කවදාවත් හදන්න හම්බෙන්නේ නැහැ. මොකද රට මෙච්චර වැටිලා තියෙන වෙලාවේ රට වෙන රටවල් වලින් හිඟමන් යදින වෙලාවේ ක්‍රෙඩිට් ලයින් වලින් බෙහෙත් ගේන වෙලාවෙත් හොරකම් කරන්නේ කොහොමද? තමුන්ගේ මඩිය තර කරගන්නේ කොහොමද කියලා තමයි අමාත්‍යවරයන්ගේ දැන් ඉහළ නිලධාරීන් කල්පනා කරේ. ඔවුන් මේ සඳහා ලොපු දැලේ පැටලළු වින්දති අද රිමාන්ඩ් බණ්ඩාරගත වෙලා දුක් විඳිනවා ඒ නිසා අපි තාමත් අවධාරණය කළ කියා සිටිනවා මේ සම්බන්ධ මේ පරීක්ෂණය අපක්ෂපාතීව කරලා ඉතා කඩිනමින් වැරදිකරුවන්ට දඬුවම් ලබා දෙන්න කියලා අපි ඉල්ලා සිටිනවා ජාතික ඖෂධ නියාමන අධිකාරිය තුල හැදීගෙන ගිය ඒ සියලු දේවල් විනාශ කරේ ඒ බෙන්ච්මාකින් ප්‍රොසෙස් ඒක ලෝක මට්ටමේ ඖෂධ නියාමන අධිකාරියක් කරන්න ඒ ගිය දේවල් විනාශ කරලා තම තමුන්ට ඕන ඕනයි තනතුරු වලට පත් කරලා ඒකේ සියලුම ගුණාත්මක දේවල් විනාශ කරලා
තමුන්ට ඕනේ ඕනේ විදිහට ඖෂධ ලියාපදිංචි කරලා තමුන්ට ඕනේ ඕනේ විදිහට ඒක හසුරවන්න ගියන් තමයි මේ රටේ තියෙන සංවේදීනම ආයතනය එහි බලමුළු එහි බලකණු එහි තිබු සියලු ආරක්ෂක විධිවිධාන විනාශ කරලා ලියාපදිංචිය බැහැර කිරීමේ ලිපි WR නිකුත් කරන්න දාලා තිබු කමිටු පවයින් කරලා ඒ කමිටු වයින් කරන ලිපි වලට අනුමැතිය දීලා තිබේ සෞඛ්‍ය ලේකම් අපිට දැනගන්න ලැබිලා තියෙන විදිහට සෞඛ්‍ය ලේකම් අනුමත කරලා ඊට පස්සේ තමයි බෝඩ් ඩිෂන් එකක් අරන් තින්නේ බෝඩ් එකෙන් අනුමත කරලා නෙමෙයි සෞඛ්‍ය ලේකම්ගේ අනුමැතියට යවලා තින්නේ සෞඛ්‍ය ලේකම් කියන්නේ පරිපාලන නිලධාරියෙක් වෛද්‍යවරයෙක්වත් ඖෂධ වේදිකෙක් නෙමෙයි වෛද්‍ය විද්‍යාව ඖෂධ විද්‍යාව නොදැන ඒ වගේ තීන්දුවක් ගත්තනම් ඒ තීන්දුව වැරදි කියලා අද පැහැදිලිව ඔප්පු වෙලා තියෙනවා එතකොට එලෙස ඔහු ගන්න පෙළඹුණේ කාගේ උපදේශකටද ඔහු කියලා තියෙන උපදේශ අනුව වැඩි කරේ ගරු සෞඛ්‍ය අමතිවරයාගේ උපදේශ වලට අනුව තමයි ඔහු වැඩ කරේ කියලා ඒ නිසා එහෙනම් ජාතික ඖෂධ නියාමන අධිකාරියේ මේ රෝගීන්ගේ ආරක්ෂාව වෙනුවෙන් තිබ්බු ඒ විධිවිධාන ඉවත් කරේ කාගේ උමනාවකටද අන්න ඒ මොස්සේ ගියොත් හොයාගන්න පුළුවන් මේකට සම්බන්ධ තවත් ඉතිරි ඉහළ සැලසුම් කරුවෝ මහමොළ කරුවෝ ඒ නිසා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් අපි ඉල්ලා සිටිනවා මෙහි අපි ඉදිරිපත් කරා මෙහි විදායක නිලධාරියා විජිත් ගුණසේකර 6ට 7ට ඇවිල්ලා රෑට 9 වෙනකන් ඒවැය ලිපි ලේඛන විනාශ කරපු දර්ශන ඒ සම්බන්ධ සාක්ෂි සාධක ඔහු එහි CCTV වල බෑකප් අරන් තිනවා එහි ඩේටාබේස් වල බෑකප් අරන් තිනවා ඒ සම්බන්ධව නිලධාරීන් ඒ සම්බන්ධව ඉදිරිපත් කරලා තිනවා කරුණු ඒ අනුව ඇයි මේව ඔස්සේ පරීක්ෂණ සිද්ධ වෙන්නේ නැත්තේ මේව ඔස්සේ පරීක්ෂණ සිද්ධ වුණා නම් මේ CCTV දර්ශන ඔස්සේ හරියට පරීක්ෂණ සිද්ධ වුණා නම් මේ නිලධාරීන්ගෙන් හරියට ප්‍රශ්න කරා නම් අද වෙනකොට හිටපු සභාපති ST ජයරත්න ආගිය අතක් නැහැ. ඔහු මේ සියල්ල සිදුවෙන බලාගෙන සිටියා. ඔහු නොදන්නව නෙමෙයි. ඔහු සියලු දෙනාගේ ආශිර්වාදයෙන් තමයි මේ සියල්ල අකටියුතකම් සිද්ධ වුනේ. ඒ නිසා අපි අවධාරණය කළා කියා සිටිනවා මේ මිනිසුන්ට බෙහෙත් වැඩි ප්‍රමාණයක් ගෙනල්ලා දීලා රටේ ඖෂධ හිඟයටත් යම් සහනයක් ලබා දෙන්න දීපු ඉන්දියානු ක්‍රෙඩිට් ලයින් එක අවභාවිතා කරලා මිනිස්සු අදටත් ඒ ඖෂධ හිඟයෙන් බැටකනවා. ඒ නිසා ඒ සියල්ල සිද්ධ කරේ එවකට සෞඛ්‍ය අමාත්‍යවරයා හිටපු සෞඛ්‍ය ලේකම්වරයා ඇතුළු ඒ නිලධාරීන්ගේ නොමනා ක්‍රියා ඒ දූෂිත ක්‍රියාමාර්ග. ඒ නිසා මේ වෙලාවේ මේකට දැඩි පියවරක් ගත්තේ නැත්නම් මේ හොරකම කවදාවත් නවත්තන්න බෑ විශේෂයෙන්ම සෞඛ්‍යයේ එදා ඉඳන් සිදු වුණු හොරකම. ඒ නිසා ජනාධිපතිවරයාට අවධාරණය කළ කියා සිටිනවා ඔහු නිතරම ඉතා උනන්දුවෙන් කතා කරනවා මේ රට දියුණු කරන එක ගැන 2048 දී දියුණු රටක් හදන එක ගැන. හැබැයි අපි දැක්ක පහුගිය සතියේ ජපානයේ දියුණු රටක් කැබිනට් අමාත්‍යවරු 4 දෙනෙක් ඉවත් කරා. 4 දෙනෙක් ඉවත් කරා. එහෙනම් අපිට ඒ වගේ හැකියාවක් තියෙන්න ඕනේ. අපිට ඒ වගේ කොන්දක් තියෙන්න ඕනේ මේ වගේ රටක් හදන්න නම් අපි 50 සම්මත කරලා තිනවා 50 ශක්තිමත්ව බලන්න දූෂණ මර්ධන 50 ශක්තිමත්ව බලන්න හොඳම වෙලාව අමාත්‍යවරුද ඉහළ නිලධාරීන්ද කියලා නොබලා ඔවුන්ට දඬුවම් කරන්න පුළුවන් නම් ඒ 50 ශක්තිමත්. ඒ වගේම තමයි පහුගිය දවස්වල අයවැයක් සම්මත වුණා. හැබැයි ඖෂධ හිඟයෙන් බැටකන මේ වෙලාවේ අපි දැක්කේ නෑ ඒ අයවැයේ ඖෂධ හිඟයෙන් මේ රට මුදව ගන්න විධිවිධාන. ඒ නිසා අපි මතක් කර සිටිනවා ඖෂධ විද්‍යාපීඨ ඖෂධ වේදින්ට පශ්චාත් උපාධි ඒ වගේ දේවල් හදලා ඒ ඖෂධ හිඟයෙන් රට ගොඩ ගන්න වැඩපිළිවෙලක් ඉදිරියේදී හෝ සකස් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව පරිපූර්ණ වෛද්‍ය සේවය උපාධිධාරීන් අත ගෙවල් වලට වෙලා ඉන්නවා විශේෂයෙන් මා නියෝජනය කරන ඖෂධ වේදීන් සේවය ලබා ගන්නෙ නැතුව ඖෂධ වේදී උපාධිධාරීන් ගෙවල් වල ඉන්නකොට සාමාන්‍ය කම්කරුවන් රෝහල වල බෙහෙත් දෙන තත්ත්වයකට පත් වෙලා තිනවා. ඒ නිසා සෞඛ්‍ය අමාත්‍යවරයාට අපි අවධාරණය කළා කියා සිටින ඔහුගේ අවධානය යොමු කරනවා මේ ගැටළු සම්බන්ධයෙන් අවධානය යොමු කරලා කටයුතු කරන ලෙසත් ඉදිරියට මේ සෞඛ්‍ය තවත් අර්බුදයෙන් අර්බුදයට යාම වළක්වන ලෙසත් අපි එතුමාගෙන් ඉල්ලා සිටිනවා. Talk with Bawantha Prasad ඔබ සොයන channel එක.